ඔයාගේ මොබයිල් එකේ සල්ලිත් නෑ ගහන්න එක්කෙනෙක් වැඩ විතරයි මට නෑ කියලා ඔයාලා පෙන්වන්න ඕන ඔයාලා. ඒ නිසා ඔයාලා දැන් මේ බලාගන්න ඉවෙන්ට් ඇත්තටම අප්ඩේට් කරන මම දන්නවා මම සාමාන්‍යයෙන් වීඩියෝ මේවා වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ නෑ. මම දාන්නේ ඉවෙන්ට් අමාරු කරලා කියන්නේ ඒ රින් එකකින් යන්න මේ ඉවෙන්ට් එක කරන් ඉවෙන්ට් ට්‍රැවල් එක කරනකොට ඔයාලා ළමයි try කරන්න මේකට. මට පේනවා ඉවෙන්ට් කවර් කරන්න ගොඩක්ම 1 2 කවර් කරලා තියෙන්නේ, මොකද චුට්ටක් අමාරු නිසා. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව සෙටින් හදාගමු. හරි ඉතින් ඔයාලා සෙටින් වලට ගිහිල්ලා සෙන්සිටිව් යන්න. හරි සෙන්සිටිව් එකේ ජෙනරල් එක 90ට දාගන්න. ඊට පස්සේ රෙඩ් ඩොට් එක 88, ඊට පස්සේ යාළුවේ ටූ ස්කෝප් එක 78, ඊට පස්සේ යාළුවේ ෆෝර් ස්කෝප් එක 68 යාළුවේ, ඊට පස්සේ ස්නයිපර් එක 52කට දාගන්න. ඊට පස්සේ යාළුවේ ෆ්‍රී කැම් එක නම් 62 එක ඕනෙත් නෑ ඇත්තටම. හරි දෙක දාගන්න 62ට. ඉතින් යාළුවා ඔයාලා ඒක හරියට හදාගන්න, මේ ගානටම හරියට තියාගන්න. ඔයාලා ප්ලේ කරන ඩිවයිස් එකත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔයාලා කමෙන්ට් අනුව තමයි තව වීඩියෝ එකක්, ඒ කියන්නේ සෙන්සිටිව් වීඩියෝ ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ වැඩිපුරම යූස් කරන ෆෝන් අනුව මං ඔයාලගේ කට්ටිය එහෙම බලලා ඉවරලා මං අනිවාර්යයෙන්ම ගේන්නම් සෙන්සිටිව් ෆුල් සෙන්සිටිව් වීඩියෝ එකක් ඔයාලට වෙන වෙනම. හරි ඉතින් බලමු සෙන්සිටිව් හදාගත්ත වගේ නේ වදිනවද කියලා ඉතින් බලන්න බෑනේ. හරි අපි ගමු වුඩ් එක දෙකයි, ඊට පස්සේ ඩෙසර්ට් එක ගමුකෝ. ඔයාලා දන්න ඉතින් මම මොබයිල් ප්ලේ කරන කෙනෙක් නේ, මම PC play කෙනෙක්. ඒ වුණාට මොබයිල් වල දැක්කද කොහොමද? ඔලු විතරයි යාළුවෝ වදින්නේ. පේන හරි හරි. අමු කැලක් ඇතුළ වේද බා. ඇත්තට ගණන් ගන්න එපා. අනිත් ඔක්කොම හෙඩ් මේ පේනවනේ. මිස් වෙන්න එකක්. හරි යාළුවා අපි ළඟට ගිහලා බලමු. කොහොමද? ළඟත් වදින යාළුවා. හරිද? චුට්ටක් දුර විතර නෙමෙයි. යාළුවා කෙලින් එන්නේ එනිමි නෙමෙයි.